අපේ මිද්දිනේ සුගත් අයියා කියන්නේ හොඳ ගොවි මහත්තයෙක්. ඉතින් සුගත් අයියා මගෙන් ඉල්ලීමක් කරා මේ ලබා දෙන්න කියලා වගා මාධ්‍ය පුරවපු ග්‍රෝ බෑග් 100කුයි නයි මිරිස් පැල 100ක් ඕන කියලා මේ ගෙවතු වගාවක් සඳහා. ඉතින් අපි අද ඒ සුගත් අයියාගේ ඇනවුම සම්පූර්ණ කරලා නිවස වෙත ලබා දුන්නා. සුගත් අයියා ඉල්ලුම් කරලා තිබුණේ එයාට කරදහයියා, පොල්ලෙලි කැබලි, කොහුබත් කියන මිශ්‍රණය දාලා මේ ග්‍රෝ බෑග් එක හදලා දෙන්න කියලා. ඉතින් කොහුබත් අනුපාතය වැඩි කරලා දෙන්නත් කියලා ඉල්ලීමක් කරා. ඉතින් ඒ කිව්ව පරිදිම අපි හදලා දුන්නා ඒක. ඒත් එක්කම නයි මිරිස් පැල 100කුත් ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරා. ඒකත් ලබා දුන්නා. කියන්න ඕන නයි මිරිස් පැල අපි බුජි නිෂ්පාදන කියලා අපි තවන් නිෂ්පාදන පැකට් එකක් ඔයාලට හඳුන්වලා දුන්නා. ඒක භාවිතා කරලා තමයි මේක තවාන සකස් කරලා තියෙන්නේ. සියලුම මුල් ආරක්ෂා වෙන විදිහට මේ තවානෙන් පැල ගලව ගන්න පුළුවන්. ඉතින් සුගත් අයියාගේ ගෙවතු වගාව සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා..